ඔයා හොඳට හිතලා, ගැඹුරින් හිතලා ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්න මොන හරි තීරණයක් අරගත්තාම ඔයාගේ මනසේ කොහේ හරි අඳුරු තැනක ඉඳන් සැකයක්. මේ තීරණයද හරි තීරණය? මේක කරන්න ගිහින් මට වරදීද? මේක නෙමෙයි, මීට වැඩිය මොකක් හරි දෙයක් තියෙනවා. මේ විදියට හිත ඇතුලේ මොකක් හරි නොසන්සුන් බවක්, හරියට කුණාටුවක් වගේ මේ වගේ සිතුවිලි දාමයක් ඇතුළත ඔයා හිර වෙලා දුක් විඳින කෙනෙක්ද ඔයා? මොහොතක් නතර වෙන්න. හොඳ හුස්මක් ඉහළ පහළ පිට කරන්න. ඔයා ගත්ත තීරණය තමයි හරි තීරණය. ඔයාට ඕන වෙන්නේ කාලය. මිනිස්සුන්ට ෂෝට් ටර්ම් එහෙම නැත්නම් කෙටි කාලයක් ඇතුළත කරන්න හිතා ගන්නවත් බැරි වැඩ මිනිස්සු ලොං ටර්ම් දිගු කාලයක් අරගෙන කරොත් කරන්න පුළුවන්. කන්සිස්ටන්ට් ඇක්ෂන් ඒක තමයි ඔයාට ඕන. හැමදාම නිර්භීතව මුහුණ දෙන්න. හැමදාම ඔයා හිතපු වැඩේ කරන්න. හැමදේම කාලයත් එක්ක පැහැදිලි වෙලා යාවි. ඕවර්තින්ක් කරන එක නවත්තන්න. මේ වගේ වීඩියෝ තව අහන්න ඕන නම් චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න..